ආරක්ෂකයන්ටයි ඉතාමත් ඉක්මනින් ඔබ චරිත අනුපිළිවෙල ලබා ගැනීම සඳහා අදාළ ස්ථානයට විනිසුරු කැමැතිය වෙතට ඔබ වාර්තා කළ යුතුය. කවුද ඉල්ලන්නේ? ඔයා ඉල්ලන්නේ. මොකද්ද ඉල්ලන්නේ? ඔයා ටොස් එක දිනුවා. අර ඔය පැත්තද ඕනේ. ඉහත තුලකින් පවතින 19 වන පොළැදිනි සූරතා තරගාවලිය. ඒ තරගාවලිය සඳහා සහයෝගය ලබා දෙමින් ඔබ කණ්ඩායම් වලින් උපදේශක මහත්මීන්, ඒ වගේම පුහුණුකරුවන්, ඒ වගේම කණ්ඩායම් නායකයින් ඔබ කණ්ඩායම නිවේදනය කළ වහාම සම්බන්ධීකරණය කටයුතු කර ඉක්මනින් තරග ආරම්භ කිරීම සඳහා ඔබගේ සහයෝගය නිරන්තරයෙන් ලබා දෙන්න. මම අද දවස පුරා විශාල තරග රාශියක්, ක්‍රීඩා කණ්ඩායම් රාශියක් මේ පිටියේ තරග වැදීම සඳහා සූදානම් සිටිනවා. ඔබගේ කණ්ඩායම පෙමාද වීම හේතුවෙන් තවත් කණ්ඩායම් විශාල ප්‍රමාණයකට වෙන හානිය අවම කරගනිමින් ඔවුන්ට සහයෝගය ලබා දෙමින් ඔබේ සහයෝගය නිරන්තරයෙන් ලබා දෙමින් මේ සඳහා අවධානය, පූර්ව අවධානය යොමු කර තරග නිවේදනය කළ වහාම ඔබගේ තරගය ආරම්භ කිරීම සඳහා ඔබගේ සහයෝගය නිරන්තරයෙන් ලබා දෙන ලෙස මතක් කිරීමක් කරනවා. බාලක තරග සඳහා අදාළ කණ්ඩායම් සූදානම්ව සිටින මීළඟට කාන්තා තරග අවසන් වීමෙන් අනතුරුව සදස් භාගයේ එම තරග ආරම්භ කිරීමට නියමිතයි. බාලක තරගයි මීළඟට ක්‍රීඩා පිටියේ ආරම්භ කිරීමට නියමිත. අදාළ කණ්ඩායම් සූදානමින් සිටින්න. අදාළ පාසල් වලින් පැමිණි සියලුම බාලක කණ්ඩායම් මීළඟ තරග සඳහා සූදානම් වන්න. 19න් පහළ බාලිකා තරග නිමා වීමෙන් අනතුරුව 19න් පහළ බාලක තරග ආරම්භ කිරීමට නියමිතයි. සැබවිනි සියලු 19න් පහළ බාලක කණ්ඩායම් සූදානම්ව සිටින. ඒ විශේෂ මතක් කිරීම ඒ කණ්ඩායම් භාර ගොඩමලප මහත්මීන් වෙතයි. Take the screen. බාලක ආරම්භ කිරීමට නියමිතයි. අදාළ තරග වැඩසටහන ලැබීමට.